යහපත් ප්‍රාර්ථනා ඉටුවන සුවබර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා. ජීවිතය කියලා කියන්නේ සාර්ථක ජීවිතයක් කියලා විශේෂයෙන් කියන්නේ දිගු ගමනාන්තයක්. එහෙම නැත්නම් ගමනක නිමාවක්. මේ ගමන් මාර්ගයේ යනකොට ඔබට විවිධ කම්කටොළු බාධක මේ මාර්ගයේ දෙපස හමු වෙන්න පුළුවන්. එහෙම වුණත් ඒ බාධක මැඩගෙන ඔබ මේ ගමන අවසානය කරා යද්දී ඔබ අවසානයේ තබන පියවර එහෙම නැත්නම් අවසානයේටම තබන පින්ම තමයි ජීවිතේ සාර්ථකත්වයේ ඔබව සාර්ථකත්වයේ කරා ගෙන යන්නේ. ඒ නිසා ඔබ පියවරෙන් පියවර අරගෙන යන ගමන් මාර්ගයේ අවසන් පින්ම හොඳින් පැනගන්න පුළුවන් වුණොත් සාර්ථක ගමනාන්තයක සතුට ජීවිතේ පුරාම විඳින්න ඔබට හැකියාව ලැබෙනවා. ඒ විදිහට ජීවිතේ සාර්ථකත්වය සොයා ගිය මිනිසුන් පිළිබඳව කතා බහ කරන විශේෂාංගය පින්ම ගැන කතා කරන්න අපි සූදානම්. පින්ම व्यवसायकत्वेट नवमान्यक् वेडसटहन मालावे विसि तुन्वेनि वेडसटहन तमाई अपि अद दवसे ओब वेत गेनेन्ने अपि रटे सुलु मध्यहा महापरिमाण कर्मांतकरुवन् नेत्तम व्यवसायिकीन् कियला कियनवा ओन् वेनुवेन् ओन्व दिरिगन्वन्न ओन्गे जीवन तत्त्वे ओन्गे जीवन वृत्तिय उसस् तनकट नगा सिटुवन्न मे वेडसटहन मालाव हरहा लुकु पिटिवहलक् लबेनवा विशेषयेन् मोनरागल बदुल्ल मातले सह नुवर एलियन दिस्त्रिक्क वलिन् व्यवसायिकीन् 36 दिनकु पमन සොයාගෙන අපි මේ වැඩසටහන් මාලාව දිගටම ඔබත් එක්ක බෙදා හදා ගන්නවා. ඔවුන් Tamange සාර්ථකත්වයේ කරා යන්න තබපු පියවරයන් පින්ම ඔබට කොහොමද වැදගත් වෙන්නේ කියන කාරණාව ඒ හරහා ඔබට ගෙන එන්න ඔබේ ජීවිතය සාර්ථක කරගන්න ආයෝජනය කරන්න පුළුවන් විදිහට ගෙන එන්න තමයි අපි උත්සාහ කරන්නේ ඔවුන්ගේ අත්දැකීම් ඇසුරෙන්. ඒ විදිහට අපිත් එක්ක අද දවසේ එකතු වෙන්නේ කොත්මලේ ප්‍රදේශයේ සුනීතා ෆ්ලෝරා ෆ්ලවර්ස් ආයතනයේ पीडी सुनीता महात्म्या ते वगेम आईएस विक्रम सिंह महात्म्या ओब देपलोम पिलिगन्नवा सुबदासना कियला आई बोवन आई बोवन इतिन सुनीता महात्म्या विक्रम सिंह महात्म्या एकतु वेला मे करन वेडसटहन व्यापृतिय पिलिबंदव तमयि अपि कथाबह करन्न बलापोरोत्तु वेन्नी विशेषयेन्म एंटूरियम वगाव आश्रयेन तमयि मे व्यापारे आरंभ करला तिबेन्ने सुनीता महात्म्य एंतूरियम बगाव आश्रित व्यापार आरंभ किरीम संधा कोत्मले प्रदेश इन ओब कोहमद पेलमुने मेकट अदहसक आवि कोहमद अत्र मा मुलिम व्यापार कीपे अकरा एव मा सार्थकुने नेति हिंद एंतूरियम केन हदवते मटगे तिब्बड़ सिहिनी अक्वाते एक सबै करगान मम 2015 तमे मंग एंतूरियम व्यापार पटांग गत्ते तानि व्यापार विदियट इट पास एक सार्थक गेने आमट मगे व्यवसाय कीपदने मतमलिम तिस्पस् दिन के मूल्य पहासुख लागन अतर बैंक कीपे कि मम ये गमन हिमिंग हिमिंग इद्रेट पात दास दहनमेवन का गेटल गुड़ा कावेट मट ये गेटलिंग इद्रेट गिया किसी मग मम पेकलून तो इद्रेट गिया इद्रेट गि सार्थक इद्रेट यनगम मट एट सेप कियन आयतने अतर हमुण कियन कुसुगर्मा मात्यांसिहर सेप आयतने ये आयतने अत के गोवी पांसी मट करण अवस्था लबादुना एक मगे व्यापार सातको मं करगन गिये हिंदा पासे मट देदास दहनमेम क्रिसलीस आयतने एक कियानी कुड़ा व्यापारी का हर अंदुना दीला कोत्मल एजुप्स का हर इट पास कच्चेरी हर कुड़ा व्यापार के अभी सर के भंडार सर के लिए सर तब मट एर मे आता दूं इट पास क्रिसलिस आयतने इन अभी कीपदने मे महत्व कीपदने मट गुड़ा इधर अट मे दैन दैन मे पुटे मल हिंदे एतम कथा के ना गुड़ाक अवस्था दून मट लुक ग्रांट कल बुना तो मगे आयतने आवश्यक मंग उपकार इवट सील देव लेकिन लागत्ता तो तब गोवी पनस दिन कांता आबाधित वंद इवा कांता कीपदे कुत्ते गोविंद पण हाकट एंतूरियम पेल दहायगानी तील दंगा लुकू नेट सदागे मगे इतर लक्ष पनस दहाकटे हा लक्षकटे हा गण आदाय लभन गोविंद इन इतर आडंबरी जीवित अभियोग मैदीन सार्थकत्वेकरायन मेवनी व्यवसायकिन हनुन्वादेन पिम्म वेडसटहन अपि ओबट अद अरगेन इन्ने एंतूरियम वगाव आश्रयेन सुनीता महात्म्य जीविते जयगत्ते कोहमद कियला देन अपिट बलन्न पुलुवन्
2015 ඉඳන් මගේ ව්‍යාපාරය තව පුළුල් කරගන්න මම කාන්තාව කීප දෙනෙක් එකතු කරගෙන පුහුණු වැඩසටහන් කරා. ඒ කියන්නේ පුහුණු වැඩසටහන් කියන්නේ ඇන්තූරියම් පැලයක් හදලා අපි ඒකෙන් ආදායමක් ගන්න කොහොමද පැලයක් ගලවා ගන්න කොහොමද ඒවට එන ලෙඩ රෝග ඒ සියලුම දේවල් දැනුවත් කිරීම කළා. කොත්මලේ ඇන්තූරියම් හදන්නේ කොහොමද කියලා අපි එයාලට දැනුවත් කිරීම වැඩසටහන් කළා. ඊට පස්සේ 2019 ඉඳන් සැප් කියන ආයතනයේ මාත් එක්ක එකතු වුණා කුසිකර්ම අමාත්‍යංශයේ. ඊට පස්සේ රට යන කාන්තාව වළක්වා ගන්න හොඳම මාර්ගය කියලා මට හිතුණා මේක. ඇත්තටම ඇන්තූරියම් ගාවට යමු වුණාම රටකින් හොයනට වැඩිය ලොකු ආදායමක් හොයන්න පුළුවන් ලක්ෂයකට එහා ආදායමක් හොයන්න පුළුවන් පැල 100ක් 150ක් 200ක් වගේ දාගත්තම. එතකොට එයාලට අපි පුහුණු කරලා මෞෂාකයක් ලබා දෙනවා. මෞෂාකේ ලබා දුන්නට පස්සේ ඒකෙන් එන මාස 6ක් ඇතුළත එන පැල ටික අපි ඊට පස්සේ එයාලගේ ආයත ළඟටම ගිහිල්ලා අපි පැල ටික අපේ ආයතනේ හරහා ළඟටම ගිහින්ම පැල ටික ගන්නවා. අරගෙන එයාලට චෙක් පතක් මගින් අපි මුදල් එයාලගේ ගිණුමට බැර කරනවා. නෝනා කරගෙන ආපු ව්‍යාපාරට අපි නෙට් හවුස් එකක් ගාලා කරගෙන යන්න ඉඩ දුන්නා. ඉඩ දීලා අපි කොත්මලේ ග්‍රාමධාරි ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා අපි ලියාපදිංචි කළා. කුඩා ව්‍යාපාර අංශයට අපි මේ වැඩසටහන ගියා. කුඩා ව්‍යාපාර අංශයෙන් නුවරළිය මහ කුඩා ව්‍යාපාර අංශයෙන් අපිට උදව් කරා. නුවරළිය මහ කච්චේරියේ ඒ උදව් කළා. එතන ඉඳලා නෝනා හිමින් මේ වැඩසටහනට අපේ ගොවියන් සමාජිකයන් එකතු කරගෙන පොඩි පොඩි වලට කරගෙන ගියා. ඒ යන අතරතුර තමයි අපිට මේ ව්‍යාපාරය ටිකක් පුළුල්ව කරගෙන යන්න පුළුවන් වුණේ. අපේ ලක්ෂකට හා ආදායම උපදන අය විශාල පිරිසක් අපේ ඉන්නවා. දැනට මගේ ගොවියන් ඉන්නවා 895ක් ලංකාව පුරාම. වැඩියෙන් ඉන්නේ අතර මධ්‍යම පළාතේ තමයි මගේ ගොවියන් වැඩියෙන් ඉන්නේ. ඒ ගොවියෝ හැම කෙනෙක්ම මගෙත් එක මුල ඉඳන්ම හින්න ගොවියෝ තාම මගෙත් එක ඉන්නවා. මොකද එයාලගේ නිෂ්පාදන මම ගන්නවා. එතකොට වෙළඳපොළ තියෙනකොට තව තවත් ගොවීන් එකතු වෙනවනේ. ඒ හින්දා තමයි සැප් ආයතන ඊට පස්සේ මම හොයාගෙන වෙල ඇත්තට මට එයාලගේ කාන්තාව 500කට ආරාධනාවක් කරා මේ වගේ වැඩසටහන් කරලා පැල ලබා දීලා ආපසු පැල මිලදී ගන්න නිසා. මිස් එක්ක සම්බන්ධ වුණාට පස්සේ මිස් මට ගෙලින්ම ගෙදරට ඇවිල්ලා පැල ටික ගෙනියනවා. නැත්තම් මම මේ විදිහට මේ තෙන්ඩ ගෙනල්ලත් දෙනවා මේ ආයතනයට. ගොඩක් වෙලාවට මගේ නර්සරි පැල 1000කට වැඩිය තියෙනවා. එතකොට මිස්ටර් සෑහෙන ප්‍රමාණයක පැල මම දෙනවා. මාසයකට ලොකු ආදායමක් ලබා ගන්නවා. ඇත්තටම ළමයි 4 දෙනෙක් ඉන්නවා. එයාලගේ ඉස්කෝලේ වැඩයි. ඒවට ලොකු මේ මෙහෙයක් වෙලා තියෙනවා. මේ මම ගෙදර ඉඳලා මේ වැඩේ කරන්නේ. එළියට යන්න ඕනේ නැහැ. මට කිව්වා දැන් ආදායමක් මදි මේ හින්දා මේ මෙහෙම පැල ටිකක් ගත්තාම ඇන්තූරෙන් පැල ටිකක් අරගෙන මේවෙන් කරන්න ඊට පස්සේ මං ඒ පුහුණුව දීලා ඒකෙන් ඔයාට ආදායම ලබා ගන්න පුළුවන් කියලා මිස් කිව්වා. මම ඉස්සලා මුලින් පැල 10ක් පමණ තමයි ගත්තේ. දැන් දැනට පැල දැන් 300ක් පමණ තියෙනවා. දැන් ඒකෙන් හොඳ ආදායම් මාර්ගයක් මේ ගන්නවා. ඔබත් ගමත් රටත් යාක්‍රමී නවලොව සමග තිර සාරව බැඳෙන සාර්ථක විවසායකයන්ගේ අඩ හෝරාව අගහරුවාදා සිට සිකුරාදා දක්වා ස්වාධීන රූපවාහිනී හිම්ම විවසායකත්වයට නව මානයක් සාර්ථක විවසායකයන්ගේ අඩ හෝරාව හිම්ම අගහරුවාදා සිට සිකුරාදා දක්වා උදෑසන 9ට ස්වාධීන රූපවාහිනී හිම්ම විවසායකත්වයට නව මානයක් සොයන් රැකියාවක් පිළිබඳව හීනමවන ඕනම කෙනෙකුට මේ ඇන්තූරියම් වගාව සිදු කිරීම පිළිබඳ අදහස හරි ඉක්මනින්ම ලැබෙනවා. හැබැයි මේ කොයිතරම් ප්‍රායෝගිකකරණය වෙච්ච වැඩසටහනක්ද කියන කාරණාව මේ සුනීත මහත්මියත් එක්ක කතා බහ කරද්දී මේ රූ සටහන් දකිද්දී අපිට තේරුණා සාර්ථක ව්‍යාපාරයක් දක්වා ගෙන යන්න මේ ඇන්තූරියම් වගාව කොයිතරම් හොඳට කරගෙන යන්න පුළුවන්ද කියන කාරණාව. යුරෝපා සංගමේ එන්ටර්ප්‍රයිස් ව්‍යාපෘතිය හරහා ක්‍රිසලිස් ආයතනයේ ලබා දෙන සහයෝගය පිළිබඳවත් එතුමිය සඳහන් කළා. ඒ වගේම තමයි එතුමියගේ ජීවන සහකරුවා වික්‍රමසිංහ මහත්මයාත් මේ සඳහා ලොකු අත්වැලක් ලබා දෙනවා කියන කාරණාව සඳහන් කළා. වික්‍රමසිංහ මහත්මයා දැන් ඇන්තූරියම් වගාව සඳහා වෙළඳපොළේ කලින් කලට තිබෙන ඉල්ලුම වෙනස් වෙනවා. ඉල්ලුම ඇත්තටම කාලෙන් කාලයට වැඩි වෙනවා. කොහොමද ඔබේ අලෙවිකරණ කටයුතු සිද්ධ වෙන්නේ? ඒ සඳහා කොහොමද සහයෝගය ඔබේ බිරිඳට ලබා දෙන්නේ? ප්‍රථමයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා යුරෝපා සංවිධානයේ කෙසිලි සායතනයට අද මෙතෙන් මේ වගේ වැඩසටහනකට අපිට ලබා දුන්නට.
अपे व्यापारे दहात्रि पहलवे तमें अपे नून पटंगत्ते पटंगत्र मम एतर मे व्यापारे संबंध इच्छन मम उनंदुदेने मम रजील व्यापन कुंदर कटिया पास नून मे व्यापारे अभी कुड़ा प्रादेशिक कार्यालय व्यापन कर गंगार महारा इट पास कुड़ा व्यापार सेट पास तमें अभी कुड़ा महालिक कार्यालय नूरली अभी मे वेड़ संबंध कर लूर्ण किसी सहित अंदर लूर्ण मगद अभी पोत्पत्ली गणुन ए सियालम अभी व्यवसाय के खेट एंड क्रमे नोना की अत्र तूर नोना यह वेड़ संबंध मम पड़ता कर गई अभी यह काले सामान करे अरे बैंकोन वर्ग सामान लेडी जैन के अंतर वर्ग ऐक रुपया देशीय देशीय पण हाँ वर्ग वेट पास एक वेडी अडू मुद लगे हतर गुण हाँ गंड पुला पहले बैंकोन उसस्तत्ते अंतर पहले विविध वर्णतीन एव हदल करगन एट पास विनंदपुर संबंधी अभी दरुकमे अभी ऑनलाइन हर फेसबुक सह अभी दालेट गल अभी सुनीत प्रोर दाल मे कर नमूत अभी व्यापारेट गटलू आवा अभी विकुणा नरंगी अन्े अभी विकुणा गिनी अन्े नमूत विल अवश्यता तीन कटे अभी हागने अभी सामान्य को जलाशय अटवे अभी अलुति लंगलिए अभी फोड दुष्कर हिटी नमूत व्यापार एक् दुष्कर नैतन मुद नूरलिए को किलोमीटर गाना कुटे एंड को जलाशय लंगल ए तपे अतरूपार दिगे अपे गेदर हागे नैन अभी दाल तीन अपे गेदेट मार्गे अभी मे फोन गट अभी बलागे इन पुलवा हम मम कमी ना मे नोनाट उदर इनवा मुलिम अभीट व्यापार करगने अभीट तिब्ब वाहन गंट सीने अभी व्यक्ति अब तक कल महाजन बैंक होना महाजन बैंक अभीट नयाकलावादी पुसल वाहन सीने सब गंट तिब्ब अरमुन दिब्ब डम तेक करो तपे व्यापारी करगने इट पास अभी किसी साहित यूरोप संगीत हर यह संबंध अभी नोन इक संबंध इनको अभी नैट हाउस शिवन गृह दिखर का एक हदना सामान्य लक्ष पहाक्तर मुद्दा इट पास अभी मे व्यापारी पोहन वेड़ हंकर अभी यह पोहन वेड़ हंकर प्रोजेक्टर लैपटॉप अवश्य सील देवल गंट इक लक्ष विशाक्तर ई थिंक नोल डिस्ट्रिक अफे नोना तो अफे नोना बीरी दक्षता किसी बेहाई की विनय व्यसन हेमेकर गिया गिहल संबंध वेल अभी लक्ष विस्कट आसन किसी किंग लभुन एक अभी अरटिक करगिन अभी वाहन सिहने गिया एक महाजन बैंक उदवकर अभी व्यसन हेट नेशनल बैंक गुड़ा उदवक लभ विक्रम सिंह महात्म्य कथावे तुले अभी लबागन गुडक देवल तिबेन ये कथाव उबट वेदगत्न पुलवाण उबत मेवनी सिहिनी मवागन इन वना सिहिने यथार्थ अक्बट पत्कर मेवनी कथाबहवलीन मे कथावल तिबेन उत्तेजन उबट उपयोगी करगान पुलवाण विक्रम सिंह महात्म्य संधान कलावागे सुनीता महात्म्य मे आप गमन लेहसीपहसु गमन अग्नि मे आरंभे पिलीमद उब संधान कला विविध अभियोग बाधक मेदीन तमय मे गमन इदिरीट अन्नी ක්‍රිසලිස් ආයතනයේ ඒ වගේම රාජ්‍ය ආයතන පෞද්ගලික ආයතනවල සහයෝගයත් එක්ක ඔබතුමිය මෙහි තවත් පියවරක් තබලා තියෙනවා කියලා අපිට හිතෙන්නේ දැන් මේ ව්‍යාපාරය කරනවා විතරක් නෙමේ ව්‍යාපාරයේ පිළිබඳව අනෙක් පාර්ශව දිරිගන්වමින් පුහුණු වැඩසටහන් කරනවා කොහොමද මේක සිද්ධ වෙන්නේ ඔව් අනිවාර්යයෙන්ම මම මාසෙකට එක් දවසක් දාගන්න සෙනසුරාදා වගේ දවසක පුහුණු වැඩසටහන් වෙනවා කියන්නේ ඇත්තටම දැන් ලංකාවේ බැලුවම ආර්ථික යති ගොඩාක් අඩුවින්ද කාන්තාව බලන ඇතර මල් මල්පැල 50ක් අදාගත්තත් එක්කෙනෙකුට රුපියල් 25000කට එහා ආදායමක් ගන්න පුළුවන් ඒ නිසා එයාලගේ ඉල්ලීම මත මම දැන් ටික දවසකට නතර කරලා තිබ්බ ඉල්ලීම මත හැම මාසෙම එක දවසක් දාගෙන මම එයාලට පුහුණු වැඩසටහන් කරනවා ඇතරම පුහුණු වැඩසටහන් කළා එයාලා අපි බැංකු දෙක තුනක් මගෙත් එක්ක ඇතර ගන්දුරු කරන හොඳට ඒ බැංකු වලට යොමු කළා සැප ආයතන හරහා එයාලට ග්‍රාන්ට් එකක් අරන් දෙනවා 40ට අඩු කාන්තාව ඉන්නවා 40ට වැඩි කාන්තාව ඉන්නවා 190ක් කාන්තාවන්ට තමයි මම කරන්නේ 10 තමයි පිරිමි ළම දරුවෝ පටවන්නේ ඉතින් අපි සුනිත මහත්මියගේ දුරකථන අංකයත් ඔබට සඳහන් කරන්නම් 0777065585 88 ඒ වගේම තමයි තවත් දුරකථන අංකයක් තිබෙනවා 0711
එකසිය එකොළහයි පනස් එකයි අසූ නවය මෙන්න මේ දුරකථන අංක ඔස්සේ තෙතුමිය සම්බන්ධ කරගන්න මේ දේවල් පිළිබඳ වැඩිදුර තොරතුරු ලබා ගන්න ඔබට හැකියාව තිබෙනවා අපි කොත්මලේ සුනීතා ෆ්ලෝරා ෆ්ලවර්ස් ආයතනය පිළිබඳව හි සාර්ථකත්වයේ පිළිබඳව කතා බහ කරමින් ඉන්න අතරතුර මේ රූ සටහන් ඔබට වැදගත් වෙයි එහි සාර්ථකත්වයේ පිළිබඳ තව දුරටත් දැනගන්න दस दहन में नवंबर माह से वागे मम क्रिसलिस आयतने बंदुना ये आयतने हरह गुड़ा उपदेशक पूर्ण वेड़ना सहभागुना एक मगे बिजनेस वेडी दून करनी गुड़ा उपदेश लभना ये अतर तुरा मट ग्रांट लभना हरह मंग एंथोरियम पेल लभागत्ता मऊशाक लभागत्ता पेल पे गोविंग पनस्ते पेल दहयगा बेदादी तीन දැදිලා දැන් එයාල මව් ශාකවලට හරවගෙන දැන් පැල නිෂ්පාදනය කළා දැන් පැල 10න් පැල 50 දක්වා වැඩි කරගෙන තව ආපහු මගින් පැල අරගෙන මේ 50 දෙනා හොඳ ආදායම් මාර්ගයක් දැනට ලබනවා. ඒ වගේම ක්‍රිසලිස් ආයතනින් කරපු උදව් හැටියට මම මගේ ඔෆිස් එකට අවශ්‍ය කරන ප්‍රොජෙක්ටරේ ලැප්ටොප් එක ඒ වගේ ගොඩක් බඩු මම ලබා ගත්තා මගේ ඔෆිස් එකට. දැනට මම ආරම්භ කරේ මල් පැල 100කින් මේ වෙනකොට මගේ මල් පැල 220ක් දක්වා වර්ධනය කරගෙන ඒ මහත්මියටත් මම මල් පැල ලබා දෙලා මගේ මෞසාක මං වැඩි කරගන්න එක තමයි දැනට කරගෙන යන්නේ ඒ මහත්මියට පමණයි දැනට මල් පැල ලබා දෙන්නේ ඒ මහත්මිය නිතරම ඇවිල්ලා පරීක්ෂා කරලා පැල අරගෙන යනවා ඒ අවස්ථාවේදී තවත් වටිනා පැල එහෙම තියෙන වෙලාවදී මම ඇවිල්ලා ඉතින් අරගෙන යනවා දුෂ්කරම තැනක තිබුණා වුණත් नगर के तीन वे मिनस गेदरट एनो मठ हर सतोषाई दुर्गत नेम तो अपे गेदरटे शनि दिहबल मय नो नपे दर्वत ममता ओहम सतोषन विशेष कुड़ा व्यापार कार्यालट किसली सहायता नेट स्तुति अंतन अभी मे तन इंट उदौक मगे व्यापारे अतलियट अड़ू वायसती नाय ए आय गिदरट बाराक नोवी महत्ट बाराक नोवी आदाय मार्ग उपयोग हेटी मम यट कील दिलतीनो ये वगे मेन्दू कांतावत्तर अनीताय वगे मुद आदाय मबल अक हूं गमन क्या नोदे देदास विशिपावे नुट तमें मगे टाकट तीन कांताव पनस दिन कुट मे आदाय मार्गे हंधुनादीला अलगे आदाय मार्गे वेडिकल इट पास तमें मम स्पोर्ट करान मगे पहले बालापुरत्वे इतना निष्पादन मम अलग बार अरगे अपे राटे निष्पादने वेडिकल आदाय मार्गे वेडिकर गणता है मगे කොත්මලේ සුනීතා ෆ්ලෝරා ෆ්ලවර්ස් ආයතනයේ සුනීතා මහත්මියත් වික්‍රමසිංහ මහත්මියත් එක්ක සාර්ථක ජීවිතයක් සාර්ථක ව්‍යාපාරයක් කරන්න කොහොමද කියන කාරණාව පිළිබඳ ඔබටත් යම් දෙයක් ලබා දෙන වැඩසටහනක් තමයි අපි පිම්ම ව්‍යවසායකත්වයට නව මානයක් වැඩසටහනෙන් අද දවසේ කතා බහ කරමින් ඉන්නේ. ඔබ දැකපු අර රූ සටහන් වල මේ සුනීතා මහත්මියගේ වික්‍රමසිංහ මහත්මියගේ තිබුණු සිනහව පිටුපස කතාව ඒ තරම් ලෙහෙසි පහසු කතන්දරයක් නෙමෙයි. අභියෝග බාධක මැදින් ආපු ගමනක් නෙමෙයි ඒක. වික්‍රමසිංහ මහත්මයා දැන් අපි දකින දෙයක් තමයි සමහරු සමහර බිරින්දෑවරු ස්වාමි පුරුෂයාටම ජීවිතේ බර දීලා පැත්තකට වෙලා ඉන්නවා. සමහර බිරින්දෑවරු ස්වාමි පුරුෂයාට ඒ සාපේක්ෂව ඒ විදිහට කරද්දී මේ සහයෝගයෙන් කොහොමද මේ වැඩේ ඉදිරියට අරගෙන යන්නේ කියන කාරණාව අපි පොඩ්ඩක් බලන් ඉන්නයිට කියමු. ඒක දිග කතාවක්. මොකද අපි කෙටිම එක කියන්න ඕනේ නේද? මොකද අපි ව්‍යාපාර ගොඩක් කරා. ආහහ. කරලා දැන් මම රජයේ ඉදිකින් පොඩි පොඩි ඒවත් කරා. කරාට පස්සේ කවදාවත් අපිට මේ ළමයිගේ අධ්‍යාපනයත් එක්ක අපිට පොඩක් අමාරු වුණා. නමුත් නොවන මේ අතරතුර තමයි මේ ව්‍යාපාරේ පටන් ගත්තේ. මම මේකට කැමති වුණ නොවුනත්
पास नोन मे व्यापार कमेतना मुखद मगे व्यापार वाले पास साले मुदाले लमी अध्यापन कटोल्ट नोन बोलिक मुखद मम हमकर महंशील हमकल तीन हिटीने या मटबड़ अरे कांता अरे इलेन समी नो नक मम सियाल मतलब अभी नोन तेक मे बड़स करगनी आनवा गोविंद हकट आसन पीस इन्नवा नोन के आते मम गृहमूल मम देवी हटियट कटित करगनी एक दुखाने मम हरी सातुटी मुखद अम्मी हम अध्यापने क्लबादे महगु पीट वाले अभी तूर गाव नोना रम करपू वेड़सट मम करपूनवे वेड़सट नमूत मन देवनी नोन के बेड़सट मैं मूलिकी कट जीवित सार्थकत्वेकन मिनीसून तुलत कथांदर तुलांट दईतर सतुन पुलवंदेन कारण आवट हुद उत्तरा विक्रम सिंह महात्म लबादुण मेवनी वेडसट वेणुवेन्बट सहयोगे दक्वण पार्श्व नहकल वब मेसिविल नगण वश्यने राज्य आयतन राज्य नोवण आयतन दी अद दवसी मे कथाभाकरण यूरोपा संगमे एंटरप्राइज व्यापारे अतुलतिबेन क्रिसलिस आयतने वेणी आयतन वब्बट सहयोगे दक्वनवा एपिली मदवत्ट उनंदुवक् दक्वनवण स्वयाबलन पुलवाण कम लभन अभी नवत एकवतावक संधान करना सुनीता फ्लोरा फ्लवर्स आयतने वोट संबंध करगा पुलवाण कोहमति के बिंदुआई हताई हताई बिंदुआई हेटपहाई असूपहाई असू अट एवगेम बिंदुआई हताई एकाई एकस्य एकोलहाई पनस एकाई असू नमेकन दुरकथनांकोस्से युमीय संबंध करगा है क्या लभन अभी बेहविन्म स्तुतिवांतवेनो अभी डी सुनीता महात्म्यटा आई एस विक्रम सिंह महात्म्यटा अभी तवत् වේලාවති යනවා අපි කතා බහ කරමු සුනිත මහත්මිය දැන් අපිට මේ තිබෙන වෙලාවත් එක්ක මම කැමතියි ඔබතුමියගෙන් අහන්න දැන් අපේ රටේ ගොඩක් කාන්තාවෝ මේ රැකියාවක් නැතුව බලාගෙන ඉන්නවා මොකක්ද කරන්නේ ජීවිතේ ප්‍රශ්න අභියෝග එන්න එන්න වැඩි වෙනවනේ එවැනි කෙනෙකුට මොන වගේ උපදේශයක්ද ඔබතුමියට ලබා දෙන්න පුළුවන් ඇත්තටම මට ලබා දෙන්න පුළුවන් ඒක හොඳ ප්‍රශ්නයක් කාන්තාවෝ ඇත්තටම මහත්යෙගේ පිටුම් බලාගෙන ඉන්න ඕනේ නැහැ අත්තම කතාව කියන්නේ අපි සහයෝගයේ මහා ස්වාමියාට බිරිඳක් වශයෙන්ුත් දරුවන්ට මවක් වශයෙන්ුත් සමාජයට හොඳ මෙහෙවරක් කරන ගමන් හොඳ ව්‍යවසායකයක් විදියට ඇතරම නුවරඑළිය දිස්ත්‍රික්කේ පළවෙනියටම තේරුණා හොඳම ව්‍යවසායකට මේ පාරක් තේරුණා වර්ෂ කීපයක්ම තේරුණා ඒ අතරතුර මම කියන්න කැමති නිකන් ඉන්න කාන්තාවන්ට ගෙවල් වල නිකන් ඉන්න අය කොට ඉන්න ඇත්තටම මේ ඇන්තූරියම් පැල 50කින් මේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්න මගෙත් එක එකතු වෙලා ඊට පස්සේ ඇතර මට රාජ්‍ය නෝන සංවිධාන වලින් රජේනුත් හැම පැත්තෙම මට උදව් කරනවා. ඒ හින්දා මට ඒ කාන්තාවන්ට අත්වලක් වෙන්න පුළුවන් ඉදිරියට. ඒ හින්දා මම එයාලට මම මේ අන්තිම වශයෙන් මම ඇතරම කියන්න කැමතියි මගෙත් එක්ක එකතු වෙන්න කියලා. හොඳයි. ඔන්න ඒ පණිවිඩයත් ඔබට ලබා දෙමින් අපි ව්‍යවසායකත්වයට නවමානයක් රැගෙන ආපු පිම්ම වැඩසටහනේ නදට සමු ගන්නවා. ඔබට සුවදායක දවසක් ප්‍රාර්ථනා කරමි. රූපවාහිනිය කියලා කියන්නේ කලා භාවිතාවන් රසක එකතුවක් කියලා අපිට වේලාවකට හඳුන්වන්න පුළුවන්. රූපවාහිනිය හරහා ඔබ දකින මේ කලා භාවිතාවන් රසක එකතුව ඇගීමට ලක්වන අවස්ථා අඩු වුණත් එහෙම ඇගීමට පාත්‍ර වෙන අවස්ථා කිහිපයක් තිබෙනවා. ඒ ඇගීම වටිනවා. මේ මාධ්‍ය තුල සැරිසරන ඒ ක්‍රියාන්විතේ රාජකාරී කටයුතු කරන අයට ඒ ඇගීමේ තිබෙන වටිනාකම ඉතාමත් වැදගත්. එවැනි ඇගීමක් තමයි රයිගම් ටෙලිස් කියලා කියන්නේ ජාතියේ ටෙලි සම්මාන උළෙල. මෙවර රයිගම් ටෙලිස් වසර 2020 සහ 21 වර්ෂය සඳහා ඌ සම්මාන රාත්‍රිය මේ මාසේ 26 වෙනිදා කොළඹ ස්ට්‍රැන්ගිලා හෝටලයේදී පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලා තිබෙනවා. මේ රූපවාහිනී මාධ්‍යයේ නියැලෙන විවිධ භූමිකා නිරූපණය කරන්නන් වෙනුවෙන් ඇගයීම් සම්මාන පිරිනමන රාත්‍රියක් විදිහට එය හඳුන්වන්න පුළුවන්. මේ ඇගයීම් සිදු කරන්නේ කවුද? එයට සුදුසුකම් ඇත්තෝ කවුද කියන කාරණාව ඔබ හිතනවා නම් අපි රයිගම් ටෙලිස් ගැන කතා බහ කරද්දී මෙවර රයිගම් ටෙලිස් මේ සම්මාන උළෙලේ විනිශ්චය මණ්ඩලය සමග අපි කතා බහ කරන්න සූදානම් කොහොමද මෙන්න මේ කාර්යය සිදු වුණේ කියන කාරණාව. අපි ආරාධනා කළා ඒ වෙනුවෙන් අපේ රටේ දැන් අර රූපවාහිනිය කලා මාධ්‍යයන් රසක එකතුවක් වගේ අපේ රටේ කලා භාවිතාවන් රසක එකතුවක් විදිහට හඳුන්වන්න පුළුවන් කෙනෙක් විටක රචකයෙක් කවියෙක් ලේඛකයෙක් විචාරකයෙක් මේ වෙන මේ
විනිශ්චය මණ්ඩලයේ සභාපතිතුමා ප්‍රවීණ ඒ වගේම ජ්‍යෙෂ්ඨ කලාවේදී බුද්ධදාස ගලප්පති මහත්මයාට අපි ආරාධනා කළා. ඒ වගේම තමයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සිංහල සහ ජනසන්නිවේදන අධ්‍යනංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමිය හංසමාලා රිටිගහපල මහත්මිය ඔබතුමියටත් අපි ආරාධනා කළා මේ ගැන කතාබහ කරන්න. සභාපතිතුමා විනිශ්චය මණ්ඩලය මම කැමති ඇත්තටම මේ සම්මාන රාත්‍රියේ ඇගයීම් කටයුතු ඔබතුමාගේ සභාපතිත්වයෙන් සිදු වෙන්නේ කොහොමද මෙවර ඒක සිදු වුනේ? මෙවර අමිලා ඉතින් පෙනවාරවල වගේම තමයි සිදුණා. සභාපති කිව්වට මම හැමතිස්සෙම කැමති ඒක මගේ නෙවෙයි අපි කණ්ඩායමේ. ඔව්. අපි විනිශ්චය මණ්ඩලය අපි අංශ දෙකක් තියෙනවා. අමිල ටෙලිනාට්‍ය විනිශ්චය මණ්ඩලය එක කොටසක් මාධ්‍ය ටෙලි රූපවාහිනී මාධ්‍ය විශිෂ්ටයන් තෝරා ගැනීම මණ්ඩලයක්. ඒ මණ්ඩලයේ සභාපතිත්වය දැරුවේ මහාචාර්ය අජන්තා හපුආරච්චි. එතකොට එතුමිය සමග ගුණසිරි සිල්වා මහාචාර්ය ආරිරත්න කළුආරච්චි එතකොට රංග දසනායක ඉංග්‍රීසි දෙමළ මාධ්‍ය පැත්තෙන් අබ්දුල් හමීඩ් කියන මහත්මයා දැන් ටෙලිනාට්‍ය අංශයේ විශිෂ්ටයන් තෝරා ගැනීමේ මණ්ඩලයේ තමයි මමත් හිටියේ මූලික වශයෙන් පොදුවේ සභාපති වුණාට මාත් එක්ක අපේ කණ්ඩායමේ හිටියා හංසමාලා රිටිගහපල මාත් එක්ක දැන් ඉන්නවා මේ රවීන්ද්‍ර ගුරුගේ ජයනාත් ගුණවර්ධන අරුණ ගුණරත්න තනංගත් අපිත් එක්ක අපි මේ කණ්ඩායම නමුත් රංග දසනායකත් අප සමග මේ ටෙලිනාට්‍ය සංගීත අංශයේ සහ මාධ්‍ය අංශයේ සංගීතමය නිර්මාණ පිළිබඳ ඇගීමට සම්බන්ධ වුණා. ඉතින් මේ මේ මේක තමයි අපේ විනිශ්චය මණ්ඩල සංයුතිය. ඉතින් ගිය අවුරුදු වල ගත්තොත් මේ මෙම සංයුතියම තමයි අපත් එක්ක මේ කටයුතු කරේ. දීර්ඝ කාලයක් මම හිතන්නේ විනිශ්චය මණ්ඩලයේ හංසමාලා රිටිගහපල මහත්මීටියා මම අවුරුදු කිහිපයක්ම සමාජයේ කළා හිටියා. දැන් මේ වසර කිහිපයක ඉඳලා සභාපතිත්වය දරනවා. අපේ විනිශ්චය මේ වතාවේ ඉතාම දුෂ්කර වැඩක් වුණා අමිල. මොකද අපි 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 කවුරුත් දන්නවා ලෝකේ මුහුණ පෑපු ප්‍රශ්නයක් ආවා කොරෝනා නැත්තම් කොවිඩ් වසංගතය නිසා අපිට 2021 අපි ඔක්කොම සූදානම් වෙලා තිබිච්ච අපේ අවසාන රාත්‍රියේ තියන්න දින වකවානු යොදාගෙන තිබුණා ඒක තියන්න ලැබුණේ නැහැ. එතකොට 2021 වර්ෂ දෙකක් මේ වතාවේ අපට ඇගීමට ලක් වෙන්න වුණා නිර්මාණ. ඉතින් කොහොම හරි රයිගම් ටෙලිස් ඒ ආයතනේ රයිගම් ටෙලිස් මේ සම්මාන උළෙල සංවිධායකවරුන් රයිගම් ටෙලිස් අධිපති ආචාර්ය රවි ලියනගේ ප්‍රමුඛ කණ්ඩායම කොහොම හරි ඒගොල්ලන්ට අපි හැමදාම වර්ෂයේ මුල්ම වතාවට සම්මාන උළෙල පවත්වන කට්ටිය අපි මේ වතාවෙත් ඒක ඒ වார்த்தාව කොහොම හරි තියමු. වார்த்தාව තියවීමට වඩා අපි මේ වතාවේ මම හිතන්නේ අමිල අපි වර්ෂ දෙකේම සම්මාන උළෙල පවත්වනවා. සම්මාන දෙනවා 26 වෙනිදා රාත්‍රියේ. එතකොට ඒක ලංකාවේ කිසිම උළෙලක එහෙම මේ සම්මාන උළෙල දෙකක සම්මාන දීලා නැහැ. ඒ අතිනුත් ගත්තාම අපි නැවතත් රයිගම් ටෙලිස් වාර්තාව පිටවන මේ වතාව 26 වෙනිදා විනිශ්චය මණ්ඩලයේ කටයුතු ඉතින් සුපුරුදු පරිදි අපි ඉතාම අප හැමගේම හෘද සාක්ෂියට එකඟව තමයි ගත්තු නිර්දේශ තමයි අපි ප්‍රකාශයට පත් කරේ. ඉතින් අපි දන්නේ තවම අවසාන සම්මන්ලාභීන් කවුද කියලා 26 වෙනිදා වෙනකොට තව කල් තියෙනවා. අද අපි 16 වෙනිදා. ඉතින් අපි තාම මේවා ගැන තීන්දුවක් අරගෙන නැහැ. ඒ පිළිබඳව නැවත අපි නැවත නැවතත් සලකා බලමින් තමයි අපි ඉන්නේ. ඉතින් මාධ්‍ය විශිෂ්ටයන් තේරීමේ මණ්ඩලය වෙනම කටයුතු කරනවා. ටෙලිනාට්‍ය විශිෂ්ටයන් තේරීමේ විනිශ්චය මණ්ඩලය වෙනම කටයුතු කරනවා. අවසානයේ මේ කමිටු දෙකම විනිශ්චය මණ්ඩල දෙකම එකතු වෙලා තමයි පොදු තීන්දුවක් අරගෙන අපි නිර්දේශ ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒක තමයි මූලික සැලැස්ම. ඉතින් තව දැනගන්න පුළුවන් සමාජිකාවක් ඉන්නවා. ඇත්තටම මේ ඇගයීම් කලාවේ උන්නතියට ඉතාමත් වැදගත් කමක් උසලනවා. ඒ නිසාම තමයි මෙවැනි ජ්‍යෙෂ්ඨ ප්‍රවීණ පිරිසකගේ ඇගයීම් විනිශ්චය හරහා මේ ඇගයීම සිදු කරන්න සූදානම් වෙලා තිබෙන්නේ. දෙවස්සරක රස මතක විදිහට රයිගම් ටෙලිස් 2020-21 වර්ෂය සඳහා ජාතිය ටෙලි සම්මාන උළෙල මේ මාසේ 26 වෙනිදා කොළඹ ස්ට්‍රැංගිලා හෝටලේදී පවත්වන්න සියලු කටයුතු සූදානම්. ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමිය හංසමාලා රිටිගහපල මහත්මිය කොයිතරම් අභියෝගයක් වුණාද විවිධ කාණ්ඩයන් තිබෙනවා මේ ඇගීමට ලක් කරන්න කොහොමද විනිශ්චය මණ්ඩලය ඒ සඳහා කටයුතු කළේ? ඔව් ඒක ඇත්තටම කියන්න අමාරු තරම්ම අභියෝගයක්.
कलपति महात्म्य संधान कल विधिट मम नियोजने करे टेलीनाट्य खांडेदी यदि तपिट टेलीनाट्य गणना वक्ल हई पोडी अपिट पोड पहासूना मुखद मे पवतीच वातावरण निशा नालिकावल टेलीनाट्य विकास विम टिका सामान्य सापेक्षवाणीतवृद्वट वड अडूना ये अडुवीम अपिट किस्यमाकारेक पहासुवा केन दुना एम नतुना अपिट मे पलविनी का अवृद्धे पलविनी कारतु एदी विनिशे लबा देनवा किन तनट अपिट अन्न बेरिवेनवा ये अभियोगे जायगान्न बेरिवेनवा ए निसा नमुत मे हेम टेलीनाट्यक्म अपि नरंबिय युतुमाय इते ए निसा ए किरीमेदी अपि अनिवार्यम अपे मंडले रेस वेन्न ओनी उदे इंदन हवस वेनकम बलन एक दिगट मे नाट्य नरंबन्न ओन ए नरंबीमेदी अपे साकच्छा किरीम सिद्ध वेनवा ए वगेम अपि तावमत अवसन तिंदुवट गिहिल्ला नैह अपि निर्देश वितरय संधान करे इते ए निसा मे एक एक खांडवलदी एतम वेलावट अपि बे अपि एतरम कियन्न ओन अपि होयान्ने मे इदिरिपत् वेन नाट्य अतरे ये अतुरेन तीन होंदम नाट्य इतकोट अड़पाड़ अवम वेच सापेक्ष अभी संसंदनी अक्तम सिद्धवें इतको संहार वेलावट हितेन पुलवा प्रेक्षक अंत ये नाट्यट नोलबुने वगे देवा हितेन पुलवा नमद मे मंडल या वेडकरा दी अभी खंडायम इतोट अभी मे एक्के देवाल प्रवीण मेतन इनवा ये प्रवीण अंगे मत एक्ल अभी करण साकाचा वेतुड़े मे अड़पाड़ अवम वेच नाट्य होंदम नाट्यतम अभी तोरा इति हुदम नाट्य अतुले अनुषांग अंग तेनो विविध विधि समहार वेलावटे अनुषांगिक अंग तेक बल कोट एतम नाट्यक नियोजन नोवेन्न पुल हितेन पुल अंग हेम हेम हितेन के साधारण मुकद निर्माण आख्या पहासुने ओनेम खेने केकट हुआ महंसी वेनु अभी अवसाने मे तीर तीर तीन तुले दकी ये अवसान प्रतिपाल एक अपिट कियन तरह पहासुने एक गे इन सह हेमोगेम तीन दक्षता अंतन नमु खियान देतम अपिट सीमा सहित सम्मान प्रमाण तीन एक लखरणा तोरण सिद्धवेन्नी කලාවක යහපත් ප්‍රගමණය උදෙසා මෙවැනි ඇගයීම්වල තිබෙන වටිනාකම පිළිබඳව අපි නිරන්තරයෙන් මතක් කරන්න ඕනේ. ඒ නිසා තමයි මෙවැනි වැඩසටහනක් සංවිධානය වෙන්නේ. දෙවසරක රස මතක ඇසුරෙන් රයිගම් ටෙලිස් 2020-21 වර්ෂයේ සඳහා ජාතියේ ටෙලි සම්මාන රාත්‍රිය පවත්වන්නට සියලු කටයුතු සූදානම් වෙලා තියෙද්දි කොහොමද එහි ඇගයීම් කටයුතු සිදු උනේ සිදු කරමින් පවතින කියන කාරණාව පිළිබඳව අපි කතා බහ කරන්නේ. විරාමයක් ලබාගෙන මේ කතා බහේ ඉදිරියට යමු. දෙවසරක රස රයිගම් ටෙලිස් 2020 2021 වර්ෂයේ සඳහා වූ සම්මාන රාත්‍රිය ජාතියේ ටෙලි සම්මාන රාත්‍රිය මේ මාසේ 26 වෙනිදා කොළඹ ස්ට්‍රැන්ගිලා හෝටලයේදී පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලා තිබෙනවා. නිර්දේශ කිරීම සිදු වෙලා තිබෙනවා. තවමත් අවසන් විනිශ්චය අවසන් නැගීම සිදු වෙලා නැහැ. ඒ සඳහා මේ ශාස්ත්‍රයේ නියැලෙන බොහෝ දෙනෙක් බලාපොරොත්තු වෙමින් ඉන්නවා කොහොමද මේ ඇගීම සිදු වෙන්නේ කියන කාරණාව. ඒ නිසා තමයි අපි අද විනිශ්චය මණ්ඩලය ඒ වෙනුවෙන් සහභාගී කරගත්තේ. ජේෂ්ඨ ප්‍රවීණ කලාවේදී බුද්ධදාස ගලප්පති මහත්මයාගේ සභාපතිත්වයෙන් මේ කාර්යාවේ සිදු වෙන්නේ. බුද්ධදාස මහත්මයා දැන් ඔබව මේ සභාපතිත්වයට තෝරා ගැනීමෙම විශේෂත්වයක් තියෙනවා. අර රූපවාහිනිය කියන්නේ කලා මාධ්‍ය රසක එකතුවක් වගේ ඔබතුමත් එහෙමයි මේ කලාවේ විවිධ තැන් ස්පර්ශ කරපු කෙනෙක්. ලේසියෙන් පැනලා යන්න බෑ. ලොකු ප්‍රමිතියක් ගුණාත්මක භාවයක් මේවල බලන්න ඇති නේද? පැනලා යන්නේ නැහැ. පැනලා ගිහිල්ලත් නැහැ. මේ ඔබ අමිල කිව්ව ආකාරයට දැන් මම මුලින්ම පටන් ගත්තේ මේක මේ මම සභාපති පමණයි මේ මණ්ඩලයක් ඉන්නේ අපේ කණ්ඩායම් තීන්දුවක් තමයි හැම තිස්සෙම අපි ගන්නෙ අපි හංස මහල්ලා කිව්වා වගේ අපි තමරලාට තර්ක කරනවා තර්ක විතර්ක කරලා තමයි අපේ විනිශ්චයට එන්නේ ඉතින් ඒකේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ අපි විනිශ්චය මණ්ඩලයේ ඉන්නේ පස් දෙනා ඒ පස් දෙනා ඒ විවිධ එක් එක් ක්ෂේත්‍රවල විශේෂඥ දැනුමක් තියෙනවා අපි ගත්තොත් ජයනාත් ගුණවර්ධනේ जनाथ गुणवादन के अपे रटे सम्मानीय सिनेमा कैमरा शिल्पी कैमरा निर्माण कर अध्यक्ष वे प्रवींद्र गुर्गे के वगेम सम्मानित संस्कार टेलीनाट्य चित्रपट आदि वशेम गोट हंसमाला रेटी का विश्वविद्यालय सिग्नल जन्माद्य कथिकाचार्य वर्यट अगे अनुमति विनिश्चय मंडल सहभागी गुड़ा मे मे फलपुरो अरुण गुणरत् वगेम ज्येष्ठ मध्यवेदी सरस्वती पत्र कर्तृ रंगदर्श नायक मध्यपेत अजंतापूरचि महाचार तुम्हें जन्माद्यांशे प्रधानमंत्री विश्वविद्यालय ये कंडाय गुणसीरी सील अब्दुल हमीद सीलुदेनाम महिता
දැන් අපි අමිල දන්නවනේ දැන් මේකේ සම්මාන 35ක් දෙනවා නම් ඒ හැමාංශයටම විශේෂඥයෝ දාලා මේ විනිශ්චය මණ්ඩල තියන්නේ නැහැ ලෝකේ කොහෙවත් එහෙම තියන්න බෑනේ එතකොට ඒ මේ දැන් අපි හිතුවොත් අංග රචනය තෝරනවා කියලා හොඳම අංග රචනා ශිල්පියෙක් මේ විනිශ්චය මණ්ඩලේ ඉන්න ඕනේ නැහැ නමුත් අංග රචනය ගැන මූලික දැනුමක් තියෙන නාට්‍ය හෝ ටෙලි නාට්‍ය අංග රචනය ගැන දන්න දැනුමක් තියෙන සංගීතය පිළිබඳ ඒක අපි විශේෂම අංශ වලට අපි මේ ඉන්නවා දැන් සංගීතය පිළිබඳ රංග දසනායක අපි අපි අපේ මණ්ඩලේ ඉන්නේ මණ්ඩල දෙකේම කටයුතු කරන්නේ ඒ නිසා. එතකොට ඔහුට නමුත් ඔහු පමණක් නෙවෙයි අපි කණ්ඩායමම එකතු වෙලා තමයි අපේ අපේ විනිශ්චයට ඔහු ඔහුගේ විනිශ්චය සමහරට අපි අපි ඒක මේ මේ අභියෝගයට ලක් කරනවා. අභියෝගයට ලක් කරනෝනේ අපි ඔහුත් එක්ක කතා බහ කරනවා. ඇයි රංග මේක මෙහෙම නෙවෙයි නේද? දැන් ලිරික් එක આવොත් අපි හිතමු ගීත රචනය. එතකොට ගීත රචනයේට මේ මේ අපි සියලු දෙනාටම පන්සමාලාට පුළුවන් ගීත රචනාවක අගේව දකින්න මට පුළුවන්. මම මේ අවුරුදු ගාණක් තිස්සේ මේ ක්ෂේත්‍රයට සම්බන්ධයි කවිය ගීතේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපි පුළුවන් තරම් හැම තිස්සෙම උත්සාහ කරේ මේ මේ අවසාන මේ තියෙන කාණ්ඩයෙන් හොඳම එක තෝරගන්න. අපි කියන්නේ මේ තෝරලා තියෙන හොඳම විශිෂ්ටතම එක කියලා. විශේෂ නමුත් අවම මේ මේ ಗುಣ හොඳ ගුණාංග තියෙන ඒවා තමයි මෙතන උඩට නිර්දේශ වලට ගෙනල්ලා තියෙන්නේ. මේ තේරීම අපේ රටේ කලාවේ යහපත් ප්‍රගමණයට ඉතාම ලොකු බලපෑමක් කරાવી කියලා අපි විශ්වාස කරනවා. කතිකාචාර්යතුමිය ඇත්තටම දැන් මේ දේවල් ප්‍රායෝගික තලයේ අත්හදා බලද්දී ඔබතුමිය අර තරුණ විද්‍යාර්ථීන් එක්ක නිරන්තරයෙන් ගැවසෙන්නේ කාලයත් එක්ක ටෙලිනාට්‍ය කොයිතරම් වැඩි වුණත් එහි ප්‍රමිතිය ගුණාත්මක භාවය කලාවේ තිබෙන රසපැත්ත ගැනත් හොයන්න ඕන. මේ දේවල් උත් ඇතුළත් වෙන්නේ නැති නේද මේවට? අනිවාර්යයෙන්ම මොකද අපි හොයන්නේ පරිසමාප්ත නිර්මාණයේ තියෙන මං ඉස්සලක වගේ සංසන්දනයක් තියෙන්නේ තියෙන නිර්මාණ අතුරින්. එතකොට මේ පරිසමාප්ත බව තෝරද්දී අපිට හැම පැත්ත ගැනම හිතන්න වෙනවා. ඒ හැම ගුණාංගයක්ින්ම යුක්ත වීම. ඒ නිසා සාපේක්ෂව අපි බලනවා අනිත් ඒවාත් එක්කලා මේ කරන කාර්යයට වඩා හොඳින් කැපී පෙනෙන ආකාරයක් පේන්නේ කොහොමද කියලා. එතකොට ඇතැම් වෙලාවට අපි අතර අර මතවාද ඇති වෙන්නේ මේ හේතුව හින්දා. මොකද අපි මේ අපි උත්සාහ කරන්නේම අපේ අර මේ කාලයක් තිස්සේ අපි රැකගත්ත රයිගම් විනිශ්චය මණ්ඩලයේ විශ්වසනීයත්වයේ මුද්‍රාවක් තියෙනවා. ඒ මුද්‍රාව හැම අවුරුද්දෙම අපි නොකඩවා තබාගෙන ඉන්නෙම අර විදිහට අපි කිසිම වෙලාවක පක්ෂපාතී නොවි අපක්ෂපාතී තීරණ මත ඉන්න නිසා. ඒ නිසා අපි මෙතනදී අපිට නිර්මාණ කරුවාගේ නම් ගමනේ නිර්මාණයේ විතරයි වැදගත් වෙන්නේ. ඒ නිර්මාණයේ තියෙන ගුණාත්මක භාවයට විතරමයි අපි සැලකීමට ලක් කරන්නේ. මොකද මෙහිම තවාංගයක් තියෙනවා ජනප්‍රියත්වයේ. එතකොට කිසියම් කෙනෙකුට හිතනවා නම් ඇයි එහෙම එකට සම්මානයක් නොදුන්නේ කියලා. එයාට පුළුවන් මේ ජනප්‍රියත්වයේ මුද්‍රාවෙන් මත ඒ අයව රැගෙන ඉන්නේ. ඒක වෙනයි. ඒ නමුත් අපි පොදු ප්‍රේක්ෂකයාගේ මට්ටමින් අපි බලන ඒ වගේම රයිගම ආයතනය ගැනත් කියන්න ඕනේ. ඒ අය නොවන්නට මේ බඳු සත්කාරයක් කලාවට කරන්න අමාරුයි. ज्येष्ठ प्रवीण कलावेदी बुद्धदास गलपति महात्म वगेम ज्येष्ठ कथिकाचार्युमिया हंसमालारिटि हपुल महात्म्य उबदेपलटम बेहवीन मे स्तुतिवंत हिनांग ओबटत् हेकियावती बेनवा मे मासे विसी हाय वेनिदा जातीय टेली सम्मान रात्रियेदी कोहमद मे श्रेष्ठे नीलेन्नम एगैमट पत्वेन्नि केन कारणाव देवसरक रस असुरेन् बलाकिया गन्न अपि समुग अन्नवा ओबट शुभ दवसक् प्रार्थना करमि।